සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම ජොබ් ඇන්ඩ් ටෙල් YouTube channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එක තමයි ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලා අපේ නිවුස් චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් ප්‍රෙස් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාටම නොටිෆිකේෂන් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලට අද අරන් ගෙන තියෙන්නේ ඔයාලගේ අත්සසුන් මුදල් ඔන්න ඔයාලගේ බැංකු වලට වැටිලා කියන තමයි මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වැටිලා තියෙන්නේ තාමත් සීමිත පිරිසකට විතරයි. ඉතින් අනිත් පිරිසට කොහොමද ලැබෙන්නේ සියලු විස්තර මේ වීඩියෝ එකේ කියනවා. ඒ නිසා වීඩියෝ එක පොඩ්ඩක් අද ස්කිප් කරන්නේ නැතුව අවසන් වෙනකම්ම රැඳෙන්න. අනිවාර්යෙන්ම අවසන් වෙනකම්ම රැඳෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් යාළුවනේ අපි ටික දැන් නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් යනු වීඩියෝ එකට යන්න කලින් මතක් කරන් තියෙනවා ඔයාලා අපේ WhatsApp group වලට තාමත් join වෙලා නැත්නම් වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ නෙමෙයි තියෙන link, video එක කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා ඇති WhatsApp group link වගේ අනිවාර්යෙන් මේ ගෲප් වලට join වෙලා ඉන්න. එහෙම වුණොත් ඔයාලට අනිවාර්යෙන්ම අපි දාන අලුත්ම තොරතුරු එසැනින් දැනගන්න පුළුවන් WhatsApp group මාර්ගයෙන්. ඒ නිසා අනිවාර්යෙන්ම අපේ WhatsApp group එකට join වෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. වීඩියෝ කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා ඇති WhatsApp group ටික. ඉතින් අපි දැන් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ඔයාලගේ අත්සසුන් මුදල් අද දිනේ ඔන්න ඔයාලගේ බැංකුගත කරලා තියෙනවා. ඉතින් මේකේ ඉස්සෙල්ලාම බැංකුගත කරලා තියෙන්නේ NSB ගිණුම් හිමියන්ට තමයි අද ලැබිලා තියෙන්නේ. මුලින්ම මුදල් ලැබිලා තියෙන්නේ NSB ගිණුම් හිමියන්ට. ඊට පස්සේ BOC සහ මහජන බැංක් ගිණුම් හිමියන්ට අද හවස් වෙද්දි මුදල් වැටේ බොහෝ දුරට. ඉතින් NSB තියෙන අයට නම් දැනටම මුදල් ලැබිලා ඇත්තේ. ඉතින් NSB account එකක් තියෙන අය අනිවාර්යයෙන්ම බැංකුවට ගිහිල්ලා හරි ඔන්ලයින් හරි බලන්න ඔයාලට සල්ලි වැටිලා කියලා. ඉතින් සල්ලි වැටිලා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙම වුණොත් මේ වීඩියෝ එක බලන අයටත් වැදගත් වෙයි. මොකද එහෙනම් ගොඩක් කට්ටිය හිතන්නේ බොරු දානවා කියලා. ඉතින් අනිවාර්යයෙන්ම වැටිලා තියෙන අය මේ වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් අනිවාර්යයෙන්ම අනිත් අය කලබල වෙන්න එපා. මහජන සහ BOC account තියෙන අයට අනිවාර්යයෙන්ම අද හවස් වෙද්දී හෝ හෙට දවසේ ඔයාලගේ මුදල් ලැබෙයි. ඉතින් NSB සේරටම ගිණුම් හිමියන් සේරටම ලැබිලා නෑ. ඉතින් ඒ අයට පිළිවෙලින් පිළිවෙල ලැබෙයි. ඒ නිසා කලබල වෙන්න එපා NSB තියෙන අය. ගොඩාරියක් අය ඉන්න නිසා පියවරෙන් පියවර තමයි මේක ලැබෙන්නේ. ඒ නිසා කලබල නැතුව ඔයාලා ඉන්න. අනිවාර්යෙන්ම අද දවස ඇතුළත ඔයාලට වැටෙයි. ඉතින් මොකද දවස් තුනක් තියෙනවා අපිට දීලා 21 22 23 ඒ දින තුනේ හැන්දි තමයි ඔයාලට මුදල් ලැබෙන්නේ. ඔන්න දැන් ඔයාලට පුළුවන් NSB ගිණුමක් තියෙන අනිවාර්යයෙන්ම චෙක් කරලා බලන්න ඔයාලට අත්සසුන් මුදල් වැටිලාද කියලා. ඉතින් අනිත් ගිණුම් හිමියන්ට අද හවස් වෙද්දි ලැබෙයි. ඒ නිසා ඉවසීමෙන් ඉන්න අනිවාර්යයෙන්ම ඔයාලට අත්සසුන් මුදල් වැටෙනවා නම් වීඩියෝ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔන්න ඔය විශේෂ නිවුස් එක තමයි අද කියන්න තියෙන්නේ. ඉතින් මේ විදියට අලුත්ම නිවුස් දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතුණා අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න යාළුවනේ. එහෙනම් යාළුවෝ අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ සුබ දවසක් යාළුවනේ..